අපි සාමාන්‍ය කියනවා අපේ සාමාන්‍ය ජීවිතයේදී අපිට යම්කිසි දෙයක් කරන්න කාලයක් යනවා. අපිට යම්කිසි දෙයක් කරන්න කාලයක් යනවා. ඉංග්‍රීසි ඉගෙන ගන්න කාලයක් යනවා. අපිට ජොබ් එකක් හොයාගන්න කාලයක් යනවා. So, අද අපි ඉගෙන ගන්න යන්නේ මේ යම්කිසි කාලයක් ගත වෙනවා කියන එක how do we say in English? අපි කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ කියලායි අද ඉගෙන ගන්න යන්නේ. අපි ඒක ඉංග්‍රීසියෙන් කියනවා it takes time. මොකද්ද? It takes time. So, අපි බලමු examples. මොකද්ද? It takes time කියන්නේ කම්කසි කාලයක් ගත වෙනවා. එහෙනම් කොහොමද කියන්නේ? ඉංග්‍රීසි ඉගෙන ගන්න කාලයක් යනවා. අපිට එකපාරටම මේ අපේ native language එක කියලා සිංහලවට හැමෙන්නේ. So, අපිට එකපාරටම මේ English language එක achieve කරගන්න හරිම අමාරුයි. ඉතින් අපිට මේකට කාලයක් යනවා. ඉංග්‍රීසි ඉගෙන ගන්න කාලයක් යනවා කියලා අපි කියනවා it takes time to learn English. So, stay tuned with us. අපි බලමු තව example කිහිපයක් අරගෙන. ඔයාලට ජොබ් එකක් හොයාගන්න කාලයක් එනවා. සාමාන්‍ය අපිට CV එකක් හදපු ගමන් ජොබ් එකට දාපු ගමන් එයා කෝල් කරලා අපිට ජොබ් එකට එන්න කියන්නේ නැහැ. ඒ නිසා අපිට ජොබ් එකක් හොයාගන්න කාලයක් යනවා කියලා අපි කියනවා it takes the time find a job. ඔයාලට මේක කරන්න කාලයක් යනවා. මේක කරන්න කාලයක් යනවා. සාමාන්‍ය යම්කිසි දෙයක් අපිට බාර දුන්නාම අපිට ඒක කරන්න කාලයක් යනවා. යම්කිසි කාලයක් ඕන. එහෙනම් කොහොමද කියන්නේ? ඒක කරන්න කාලයක් යනවා කියලා. It takes time to do that. එහෙනම් කොහොමද කියන්නේ? සල්ලි හොයන්න කාලයක් යනවා. අපිට එකපාරටම ලොකු සල්ලි හොයන්න බෑ. ඒ නිසා අපිට ඒකට කාලයක් යනවා. එහෙනම් කොහොමද කියන්නේ අපිට සල්ලි හොයන්න කාලයක් යනවා කියලා? It takes time to earn money. It takes time to earn money. එහෙනම් කොහොමද කියන්නේ? මට ඔයාව මැරි කරන්න කාලයක් යනවා. You can try this one. Okay, අද පුළුවන් මේක try කරලා බලන්න. It takes time to marry you. මට ඔයාව මැරි කරන්න කාලයක් යනවා. එහෙනම් කොහොමද කියන්නේ මේ lesson එක උගන්වන්න යම්කිසි කාලයක් යනවා. කොහොමද එහෙනම් කියන්නේ? It takes time to teach this lesson. මේ lesson එකට කියනවා මේ පාඩමට කියන in English this lesson කියලා. මේ පාඩම උගන්වන්න කාලයක් යනවා. It takes time to teach this lesson. එහෙනම් කොහොමද කියන්නේ? මේ order එක ඔයාලට දෙන්න කාලයක් යනවා. කොහොමද එහෙනම් කියන්නේ? It takes time to give this order to you. එහෙනම් ඔයාලට පුළුවන් මේ it takes time. ඒ කියන්නේ මොකද? යම්කිසි කාලයක් ගත වෙනවා. try කරලා බලන්න. ඉතින් ඔයා හිතනවා නම් ඔයාගේ life එකට මේක important වෙනවා කියලා, වැදගත් වෙනවා කියලා, ඔයාගේ යාළුවා අතර මේක share කරන්න, අපිට like කරන්න, අපිට subscribe කරලා අපිට දිගටම අපිත් එක්ක රැඳලා ඉන්න. මේ වගේ අලුත් lessons දිගටම ඉගෙන ගන්න.